ආයුබෝවන් සුබ දවසක් මගේ යාළුවන්ට. ඉතින් අද බලමු AI වලින් අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්ද කියලා. ඔයාලට පේනවා මේ තියෙන Chat GPT එකේ ඉන්ටර්ෆේස් එක. Chat GPT open කරපුවම පේන හැටි. දැන් මේ මං රතු පාටින් මාක් කරලා තියෙන්නේ වොයිස් එකට යන හැටි. ඔයාට තියෙන්නේ වොයිස් එකට ගිහිල්ලා මොනවා හරි කතා කරලා අහන්න. නිකන් ඒ උදාහරණයක් විදිහට මේ මුකුත්ම තේරෙන්නේ නැත්නම් what is India කියලා අහන්න. What is Sri Lanka කියලා අහන්න. What is elephant කියලා අහන්න. මොනවා හරි අහන්න. එතකොට එයා උත්තර දෙනවා. එයා මොනවා හරි කිව්වහම ඔයාට තියෙන්නේ ඊළඟට තව ප්‍රශ්නයක් අහන්න. I have another question please. ඒ වගේ එයත් එක්ක ලස්සන කන්වර්සේෂන් එකක් ගොඩනගන්න. ඊට පස්සේ ඒක ඉවර වුණාට පස්සේ ඔයා කතා කරපු කන්වර්සේෂන් එක ඔයාට සේව් කරලා පෙන්නනවා. ඔයාට ඕන නම් ඒක කොපි කරගෙන සේව් කරගෙන පාඩම් කරන්නත් පුළුවන්. මේ විදිහට හරියටම ඒගොල්ලෝ ඉංග්‍රීසි ඒගොල්ලෝ හරියටම කතා කරනවා. ඉතින් ඒකෙන් ඔයාට ලොකු ප්‍රයෝජනයක් තියෙනවා.